දවසේ මම එළියට දාන්න බැරුණා මොකද මගේ ඉන්නේ හොඳම යාළුවෙක් කපාට ඇක්සිඩන්ට් කරලා නැති වුණා. ඒකින් ටික දවසක් කරගන්න බැරි වුණා. ඔන්න අද තමයි එළියට බැස්සේ. අද හඳුන්නල්ල යන්න ඉතින් ඉන්නේ මගේ යාළුවෝ දෙන්නෙක් ඉන්නා හොඳ සුපිරි චරිත එකක්. උන් දෙන්නත් ඒක හඳුන්නල්ල යන්න ඉතින් ඉන්නේ. උන් දෙන්න මගේ ඉන්නවා කිව්වා. මම යනවා දැන් උන් දෙන්නව ගන්න. අපි ගිහින් බලමු. එකෙක් කෙනවා අර ඉඳන් අර මට කින්ඩේට hinaයි වෙනවා අම්මා එන්නේ අවල්ලේ හලෝ යවා ගලා යලෝ කැප් පැක් කරවන්නේ දාලා ගෙනල්ලා දෙන්න. කැම්මක් තමයි ඈ. ගයිස්. බොයිස් බදන්. දැන් ස්ටිල් කඩේ. ජලාලා වාලේ වදිල්ලේ හඳුන්නල්ලට යනකම්. කැම්මක් තමයි ජලා ඈ. අර උඩ ස්ටිල් කඩේ කඩේ. බටත් මේ වෙලාවෙ යන්න ඕනේ බං හැම ලබ්බටම. ඉන්නේ කොට ගිහිල්ලා. ඈන වෙලාවක් ඇවිල්ලා කවුරු හරි ඉන්නවා කියන්නේ. වාහනේ නවත්තන තැනට ආවා. අම්මෝ. ඩායි මේ ටික. සික් කරන්න බෑ බං. මේකට දාන්න. තුනේ ඇපල. ඔච්චරමයි තිබ්බේ. කෝ ඔච්චරට වෙන්න. කැම්මරකෝ. ජීවිෂොක් අලුතෙන් මරන්න කීයද? 24යි අම්මෝ ඒක. ඌරු ගලගත්තේ නේද? නැත්නම් 24ක් වෙනවා තීන්දුවනවද? සුපිරිව ට්‍රැවල් කරපු ගෙනිම ගයිඩ්ලා දෙන්න තමයි යන්න ආත් එක්ක. මේ හඳුන්නල්ල මම අදමයි ආවේ දෙන්නත් එක්ක ආවේ මේ තියෙන හඳුන්නල්ලේ මුදුන ගිතුරු රාෆ්ටින් කරන්න එන කට්ටියට කියනවා මේ ඇල්ලේ මෙන්න මෙතන ඉඳන් කඹ දාලා කේබල් දාලා කෙලින්ම මේ පල්ලයට බස්සනවා එහෙම කාරි ඕන්නම් මේ දෙන්න එක්කෙනෙක් කන්ටැක්ට් කරගන්න පුළුවන් කියා මේ ඇල්ලෙන් පල්ල බස්සනවනේ කට්ටිය ඔව් විස්තරයක් කියන්න මීටර් 108ක් මේක උසයි මේකට රෝප් දාලා තමයි බස්සන්නේ කට්ටිය ඔය ගෙස්ලා එනවා මේක වයින් එනවා මේ දවස් ටිකේ අර කොරෝනා සිද්ධියින්ද ගෙස්ලා පොඩ්ඩක් එන්න අඩුයි ඒකෙන් තමයි නැත්නම් මේකට පිරලා ඉන්නවා ගෙස්ලා ලස්සන පොට්ටයක් ඒ මොනවද ඒවට කියන්නේ දාලා බස්සන යන මොකද ඉතින් රෝප් දාලා බස්සන ගල් ඉදලා මේ රෝප් දාලා තමයි කට්ටිය පල්ලට බස්සන්නේ මේ ගමේ මිනිස්සු මේවා තලවලු තියන්නේ සෑහෙන විදමක් කරලා හදපුවා. යා අපි යන් පල්ලෙහාට. කොහෙන්ද යන්නේ? අපි යන්නේ ආරාධන දින මැද තියෙන වලට නිල් පාරට පෙන් එතෙන්ට යන්න. අන්න තියෙන අවුලක් නැහැ ගයිඩ්ලා දෙන්නෙක් ඉන්නේ ඉන්න බය නැහැ. ඈ? ඒවල් කටු තියෙනවා.
යාම වෙනකොට මෙහෙම මේ බහින්නේ පල්ල මේ කල්ලෙන් බහලා මෙහෙම උඩට එන්න ඉවරයි ගියා මේ පාර තියෙන්නේ. එහෙමත් තියෙන්නේ. ඔව්. ඒ කියන්නේ රෝප් දාලා බහලා උඩට එන්න තියෙන්නේ. රෝප් දාලා බහලා මේකෙන් මම උඩට එන්න විතරයි ගියේ. මේ පල්ලට බහින්නවා නිකන්. මේන් අපි ආවා අර මංගික මැද තියෙන වලට. ඈ? ඉතින් පයින්න ඕනේ. මේ තියෙන අර මැද තිබ්බ වල වුඩදි පෙන්නවා. අන්නර උඩේ යන් තමයි රෝප් දාගෙන මේ මෙතෙන්ට පල්ලෙට බයින. ගයිඩ් එක සඳරුවා පයින්න යන්නේ මේ ගලේ ඉඳන් මෙන්න මෙතෙන්ට ඩොග් ගාලා පයින්න යන්නේ. කියලාත් ඉවරයි පැනලත් ඉවරයි. මාර කුල්බා. කුල්ල ඉතලයි. යා උඹට දැරන එක ගියා. නියම ප්ලේස් එකක් කන්නක් ගන්න පත්ත. අම්බෝ හිතලා බා. ඒක අර ලෙස්සන නෑ. යන්න එපා ඉතින් කියන ගහනවා කොහොමද? මෙතන ඇවිල්ලා ආය හඳුන්නල්ල කියන්නේ සාමාන්‍යයෙන් කිතු කරලා තියෙන සුපිරි මැල්ලක් තමයි. ගල ගොඩක් උසයි අරුගුවා මීටර 100 ගණක් කියලා. මීටර නෑ මීටර 100 ගණන් නේද? මීටර 108ක් උසයි කියලා කියන්නේ. ඒකේ හඳුන්නල්ලේ මැද තියෙන වලේ තමයි අද අපි නාන්න ආවේ. තා වල්ලෙත් තරක් තියෙනවා. ඒ වුණාට මෙතන තමයි ක්වොලිටි ප්ලේස් එක.
කිතුලා. අනේ අඳුන්නල්ලටත් ආවා. ඇවිල්ලා අඳුනට මම ඇවිල්ලාම තිබුණේ නැහැ. අද තමයි ඉස්සෙල්ලාම ආවේ. ඇවිල්ලා අපි ටිකක් කරලා නෑවා. නාලා දැන් සීතලයි වතුර. ගොඩක් වෙලා ඉන්නත් බෑ. අපි යනවා දැන් නාන්නලු. අපි දැන් යනවා කන්න. කිතු වලින් කාලා කන්න තමයි යන්නේ කිතු වලට. මෙතෙන්ට එන්න කැමති කට්ටිය ඉන්නවා නම් මේ ගයිඩ්ලා දෙන්න ඉන්නවා. උන් දෙන්නගේ නම්බරේ දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. කෝල් එකක් ගාලා එන්න තියෙන්නේ. උන් දෙන්නව කන්ටැක්ට් කරගන්න පුළුවන්. මම අපි යනවා. ඔව් අපි කන්න තැනට කිතු වල කලින්ම කෝල් එකක් දුන්නා ප්‍රයිස් ටික දාලා තියන්න කියලා. අර මල පෙරේතෝ දෙන්න අර ඉඳගෙන ඉන්නවා අර කෑම ගෙනක පුදු මේ දෙන්න දුක සයිස් එක කියක් කාලා තමයි මෙතන රයිස් එක ගෙනවා තට්ටනා සිංහානේ කලාව මේව කනවා නිකන් දෙන්න ඔය අනේ මේ මුවරක භාගයට භාගය කවුද අඳුරුවා ඔව් බං මොකද ඇඟේ දෙන්න එක කන්නේ හැමදාම આવොත් හොඳ ටික උට ඌ කනවා බත් ටික ගන්නවනේ අපි ඉන්දිත් බෙත් ගායි හරි cheers sir yes cheers බඩ පිරෙන්නම කෑවා කොජෝලා බඩකෝ බඩක් නෑ බඩ ගලලා තිබ්බා හරි ඔන්න අපි හඳුන්නැල්ලෙක් ගියා හොඳට කෑවා දැන් යනවා ගෙදර හරි bye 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 සෙන්සුරා මන්න ගෙඩියෙන්න ya bye නේ අවු දෙනවා තරහ වඩන්ද අපි හඳුන්නැල්ලේ ගිහිල්ලා නාලා ටිකක් කරලා ඉඳලා වතුර ඉතලයි ගොඩක් කරලා ඉන්න අපුණ්ඩ නාලා ඊට පස්සේ ආපහු කිතු වලට ඇවිල්ලා රයිස් එකක් කාලා අරුන්දටව කියලා වල දාලා මම යනවා දැන් ගෙදර ආයෙ දවසක ලොග් එකකින් හම්බෙමු